අදත් ඔයගොල්ලෝ ට්‍රෙන්ඩින් පොයින්ට් එකේ තවත් අලුත් වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. අපි මේ වීඩියෝ එකේ කතා කරන්න ඇවිල්ලා තියෙන්නේ ඩ්‍රෝන් එකක් ගැන. එහෙනම් අපි වැඩි කතා නැතුව තාම අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. මෙන්න මේක තමයි අද අපි රිවිව් කරන්න යන ඩ්‍රෝන් එක. ඔයගොල්ලන්ට මෙන්න මේක පේනවා ඉතින් මේකේ බ්‍රෑන්ඩ් එක තමයි V-MAX Aircraft 6-axis gyro quadcopter කියලාත් අපිට මේක මෙන්ෂන් කරන්න පුළුවන්. මෙන්න මේ වගේ view එකක් තමයි ඔයගොල්ලන්ට මේ box එකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තම කියනවා මෙන්න මේක ඔයගොල්ලන්ගේ බජට් එකට හරියන්න ගානකට තමයි තියෙන්නේ. අපි මේක බලද්දි මෙන්න මේ වගේ අවුටර් view එකක් ඔයගලන්ට දෙනවා. ඔයගලන්ට දැන් පේනවා පෙට්ටිය ඇතුලේ තියෙනවා අපේ quadcopter එක. අපි මේක යට පැත්ත බැලුවොත් මෙන්න මේ box එකේ ඒකේ තියෙනවා caution ඒ වගේම safety වෙන්න ඕන දේවල් මේක අපි යවද්දි මෙතන මෙන්ෂන් කරලා තියෙනවා. ඔයගලන්ට මේක ගනිද්දි කියෝලා මේ වගේ features ඔයගලන්ට බලා ගන්න පුළුවන්. අපි අනිත් පැත්ත බලද්දි මේ box එකේ 6-axis gyroscope කියලා තියෙනවා. ඒත් එක්කම new durable structure. ඒතර කියන මේක කල්පවතින භාණ්ඩ වලින් තමයි මේක material වලින් තමයි මේක හදලා තියෙන්නේ. ඒත් එක්කම උඩ පැත්ත බලද්දි මේකේ latestම features ඔක්කොම පෙන්වනවා. durable material, large frequency receiver ගොඩම තියෙන එක ඇත්තටම ගොඩක් හොඳයි. අංශක 360ක් කරකවන පුළුවන් version එකක් තියෙනවා. 6 channel plus 6 axis gyroscope මොඩල් එකක් තමයි මෙන්න මේ අපේ ඩ්‍රෝන් එකත්. මෙන්න මේක ඇත්තටම හැමතැනම මෙතන ඩිස්ප්ලේ කරලා තියෙනවා. මෙන්න මේක තමයි කියන්නේ කල්පවතින භාණ්ඩ වලින් හදලා තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ පිටිපස්ස ඔයගොල්ලන් බැලුවාම මෙන්න මේ box එකේ මෙන්න මේ වගේ view එකක් ඔයගොල්ලන් බලා ගන්න පුළුවන්. ඒත් එක්ක මෙතන තියෙනවා one click අදරනවා කියලා කියන ගැන one click return. ඒත් එක්ක මේක තමයි upgraded version එක අපේ V-MAX aircrafts වල. එන අපි තවත් මේ box එක read කරොත් මේක පැත්ත උගලන්ට සඳහන් කරලා තියෙනවා මේක available to load the camera කියලා assemble කරන්න පුළුවන් කැමරා එකක්. හැබැයි ඔයගොල්ලෝ මේක එළියෙන් අරන් තමයි මේකට assemble කරන්න ඕනේ. inbuilt එන්නේ නෑ මේකට කැමරාවක්. ඇත්තම කියනවා මෙන්න මේක මම මිලදී ගත්තේ ඉන්දියාවලින්. මේක ඉන්දියාවලින් මම මිලදී ගත්තේ රුපියල් 1800 වගේ ගානකට. ඔයගලන්ට මේ ඉඳ මෙන්න මෙහෙන් ඔයගලන්ට ගන්න පුළුවන් රුපියල් 3000 ගානකට වගේ ඔයගලන්ට මෙන්න මේ ඩ්‍රෝන් එක මිලදී ගන්න පුළුවන්. හරි දැන් අපි මෙන්න මේ box එක unbox කරලා බලමු අපේ ඩ්‍රෝන් එක. අපි unbox කරන්න කලින් මේකේ පැත්ත තියෙන මේ පැත්ත තියෙන ඕපන් එකෙන් තමයි අපි මේක ඕපන් කරන්න ඕනේ. එහෙනම් දැන් අපි අන්බොක්ස් කරලා බලමු. මෙන්න මේ වගේ මේක අතට අරගෙන මේ පැත්තේ තියෙන ඩෝ එක එන්නේ එතනින් තමයි අපි ඕපන් කරගන්න ඕනේ. ඒත් එක්කම ඔයගොල්ලන්ට උඩ පේනවා තියෙන හැන්ඩල් එකක්. අපි ඕපන් කරදී හැන්ඩල් එක උඩට ඇදලා තමයි මේක ඕපන් කරන්න ඕනේ. මොකද නැත්තම් මේක ඒ හැන්ඩල් එකේ රැඳෙනවා. ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ඒ ඩෝ එක ඕපන් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට හම්බ වෙන හැම දෙයක් වගේම පේනවා. මෙන්න මෙතන තියෙනවා අපිට ඉන්ස්ට්‍රක්ෂන් බුක් එකක්. ඔයාලට දැන් පේනවා ඇති. උඩින්ම තියෙනවා ඉන්ස්ට්‍රක්ෂන් බුක් එක අපේ. එහෙනම් අපි ඒක දැන් පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපිට මොකක්ද දෙන්න කියලා බලමු. මෙන්න මේ වගේ view එකක් ඔයාලට තියෙනවා. ඊට පස්සේ අපිට ඕනම කරන අපේ රිමෝට් එක කන්ට්‍රෝල් එක ඔයගලන්ට මෙන්න මේ වගේ හම්බ වෙනවා. ඒත් එක්කම අපි බලමු තව දේවල් මේක ඇතුලේ තියෙනවා. මොනවාද ඒ කියලා දැන් බලමු. ඔයගොල්ලන්ට දැන් හම්බ වෙනවා පොඩි ziplock bag එකක හම්බ වෙනවා අපිට extra පෙති ටිකකුයි USB cable එකකුත් හම්බ වෙනවා. අපි මම හිතන්නේ ඒක charge කරගන්න තමයි USB cable එක තියෙන්නේ. මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් අපිට ඕනම කරන බැටරි එකක් අපිට හම්බුණා. එහෙනම් අපි දැන් යන්නේ මේක unbox කරන්නයි. අපේ වටිනාම මේකේ තියෙන ඩ්‍රෝන් එක තමයි දැන් අපි මේ එළියට ගන්න යන්නේ. මෙන්න මේ වගේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ උඩට අරගෙන තමයි අපි මෙන්න මේක හිමීට එළියට ගන්න ඕනේ. හරි. ඔන්න ඔය වගේ අපි මේක unbox කරගත්තා. මෙන්න මේක තමයි අපේ V-MAX aircraft drone එක. මෙන්න මේ වගේ පෙනුමක් තමයි අපේ ඩ්‍රෝන් එකට තියෙන්නේ. උඩ ගහලා තියෙනවා V-MAX කියලා. පෙති හදලා අපේ තියෙනවා quadcopter එක අපේ. මෙන්න මේ වගේ view එකක් ඔයන්ට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට දැන් පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා අපේ බැටරි එක එන්ටර් කරන්න ඕන ඒ පොඩි ස්ලොට් එක. ඒත් එක්ක මෙන්න මේ වගේ පෙති තමයි ඔයාලට මේකට හම්බු වෙන්නේ. එහෙනම් අපි දැන් ඒක පොඩ්ඩක් පැත්තකින් තියාගෙන බලගමු අපේ අනිත් භාණ්ඩවල ඒ features අරම මේවා. මෙන්න මේක තමයි අපේ රිමෝට් එක. මෙන්න මේ වගේ outermost interface එක තමයි අපේ රිමෝට් එකේ තියෙන්නේ. මැද බටන් එක ක්ලික් කරාම ඒක ඔන්න යනවා red color බටන් එක light එක තමයි
එමිට් වෙන්නේ එක ඔන් කරද්දි මෙන්න මේ සිප්ලොක් බෑග් එක ඇතුලේ තමයි අපිට ගොඩක් වටිනා කරන දේවල් දෙකක් තියෙනවා. එකක් තමයි එක්ස්ට්‍රා පෙති දෙකක් තියෙනවා. ඒත් එක්කම අපේ USB කේබල් එක තියෙනවා. ඒක පිටිපස්සේ තියෙන ජැක් එක මෙන්න මේක තමයි ඔයගොල්ලන්ට USB කේබල් එක. මෙන්න මෙතන පිටිපස්සේ තියෙන ජැක් එක කියන්නේ normal USB කේබල් වලට එන එක නෙමෙයි. අපේ ඩ්‍රෝන් එක charge කරගන්නම හදපු ජැක් එකක් තමයි එන්නේ එතන තියෙන්නේ. මෙන්න මෙතන ඔයගලන්ට දැන් පේනවා ඇති මෙන්න මේ බැටරි එකේ වෝල්ට් ගණනත් සමගම අපේ බැටරි එක තියෙනවා 180 මිලි ඇම්පියර් පවර් බැටරි එකක් තමයි ඔයගලන්ට මෙන්න මේකට හම්බ වෙන්නේ. අපි charge කරද්දී අන්න එන්නේ බැටරි තමයි charge කරන්නේ. මෙන්න මේ වගේ තමයි ඔයගොල්ලෝ හරි දැන් අපි එකින් එක අරන් බලමු මොනවද මේකේ තියෙන්නේ. මෙන්න මේ වගේ පෙති ටිකක් ඔයගලන්ට හම්බ වෙනවා. ඒත් එක්කම අපි දැන් ගත්තොත් ඉන්ස්ට්‍රක්ෂන් අපේ කැටලොග් එක මෙතන තියෙනවා ඉංග්‍රීසි වලින් හැමදේම සඳහන් වෙලා තියෙනවා ජපනිස් වලින් උත් තියෙනවා මෙන්න මෙතන තියෙනවා අපේ කන්ට්‍රෝල් එකේ කන්ට්‍රෝල්ස් ඒව ගැන අතන කියන එක ගොඩක්ම විශේෂයි අපිට මේක යවන්න කලින් ගොඩක්ම ෆීචර්ස් දෙනවා මේක ස්ටන්ට් කරන්න පුළුවන් අපි මේ වීඩියෝ එක අන්තිමේදී අපි මේකේ ට්‍රයල් එකකුත් බලමු ඒකින්ද අපේ වීඩියෝ එකත් එක්කම ඉන්න බලාගෙන මෙන්න මේක තමයි අපේ ඩ්‍රෝන් එක හරි අපි දැන් මේ බැටරි එක මෙන්න මේ ඩ්‍රෝන් එකට එන්ටර් කරමු ඊට පස්සේ අපි බලමු අපේ ඩ්‍රෝන් එක කොහොමද මේක ඔන් කරාම මේක වැඩ කරන්නේ කියලා මෙන්න මේ වගේ මෙතන ඇතුලේ තියෙනවා ස්ලොට් එකක් එන්නේ ස්ලොට් එකට අපි හිමින් මේක පුෂ් කරන්න ඕනේ අපේ බැටරි එක ඊට පස්සේ අපි ජැක් දෙක එකට ක්ලිප් කරන්න ඕනේ මෙන්න මේ වගේ තමයි ක්ලිප් කරන්න හොඳට බලා ගන්න හරි අපි දැන් මේක ක්ලිප් කරගත්තා මෙන්න මේ වගේ තමයි ඔන්න උනහම ඔයාලට ලයිට්ස් ටිකක් පත්තු වෙනවා රතුයි නිලුයි අතන කියනවා හරිම ලස්සන මේක රැට එහෙම යවද්දි මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ හරි අපි දැන් මේක යවලා බලන්න ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ වගේ තමයි අපි දැන් ඔන්න යවනවා ඔයාලට පේන නැති මේක ගොඩක් ලොකු දුරක් මේක ෆ්ලයි වෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට දැන් මම පේන නැති මම අපි දැන් සෙකන්ඩ් ට්‍රයල් එකටත් ඇවිල්ලා තින්නේ අපි මේකේ ස්ටන්ට් එකකුත් කරන්න බලාපොරොත්තු වෙනවා හරි එහෙනම් අපි ටේක් ඔෆ් එකට ලෑස්තිලා ඉන්නේ හරි ඔයගොල්ලන්ට මේක කනෙක්ට් වුණාම ඔක්කොම බල්බ්ස් ටික එකපාර පත් වෙලා තියෙනවා එහෙනම් දැන් අපි මේක ටේක් ඔෆ් කරා ඔන්න දැන් අපේ ඩ්‍රෝන් එක ෆ්ලයි වෙනවා ඔයාලට දැන් ඔන්න පේනවා අපි ස්ටන්ට් කරන්න යන්නේ දැක්කද අපි ස්ටන්ට් කරා මේක අප්සයිඩ් ඩවුන් කරන්න පුළුවන් ස්ටන්ට් එකෙන් හරියන ඔන්න අපි දැන් අපේ තර්ඩ් ට්‍රයල් එකටත් ඇවිල්ලා තියෙන අපි මෙන්න මේ ට්‍රයල් එක මේ වීඩියෝ එක අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා මෙන්න මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් දැම්මම ලයික් කරන්න ඒත් එක්කම අපේ channel එක හැමෝටම share කරන්න තාම trending page subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න එන අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු අදට අපි අපේ V-MAX quadcopter drone එකෙන් සමුගන්නවා එහෙනම් අපේ අලුත් වීඩියෝ එකක් එනකන් බලන් ඉන්න ඒත් එක්කම bell icon එකත් click